හයි තා ක්‍රිප්ටෝකරන්සි කියන අලුත් වීඩියෝ තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේක ප්ලේලිස්ට් එකක් ඔයාලා මේක උඩින් බලාගෙන ඉන්න මේ ෆීල්ඩ් එකට අලුත් නම්. ඉතින් ගොඩක් අය මගේ කමෙන්ට්ස් අහලා තිබ්බා Tron ගැන කතා කරන්න. ඇයි Tron ගැන කතා කරන්නේ නැත්තේ? ඒක ස්කෑම් එකක්ද මොකක්ද එහෙම කියලා. හරිද? ඔය ගොඩක් කට්ටිය Tron ගැන වැඩිපුර දැනගන්න සහ ඒක ස්කෑම් කියලා හිතන්න ඔහම හේතුව තමයි මේ ලයන් ෂෙයා කියලා අවනර ප්‍රෝග්‍රෑම් එක කියන්නේ ඒක ආයි පිරමිඩ් එකක් කෙලින්ම. ඒ කියන්නේ ඒක නිකන් තේරුම් උදාහරණයකුත් මේ වගේ. අපි ගමුකෝ මේ ෆෝන් එක හරිද? මේක Google Pixel phone එක. ඒකට Google Pixel phone එකක් වල පස්සේ Google සමාගමෙන් හදන්නේ ඒකේ reputation එකක් තියෙනවා එහෙම තියෙනවා. හැබැයි මම එල්ල කියනවා මෙහෙමයි මම අතේ තියෙනවා Google Pixel phone package තියනවා ගන්න ඔයාලට. Google Pixel phone 5ක් ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ඒ පහ අරන් තව දෙන්නෙක් සෙට් කරලා දෙන්න. හරිද? ඊට පස්සේ ඒ දෙන්න තව කවුරු හරි සෙට් කර ගන්න ඕනේ. ඒක එයාත් පහක් ගන්න ඕනේ. ඊට පස්සේ අර ගත්ත පහෙන් අපි මේ ෆෝන් එකෙන් රුපියල් 20000ක ප්‍රොෆිට් එකක් තියෙනවා කියලා මට. එතකොට ඒකෙන් රුපියල් ගන්න එක්කනට ඔයාට අර යට ගත්ත පහෙනුත් 10000 ගන්න එනවා. ඊට පස්සේ ඊට යටින් ගත්ත එක 10000 ගන්න එනවා. දැන් එහෙම කිව්වා කියලා Pixel phone එක ස්කෑම් එකක් වෙන්නේ නැහැ. තේරුණාද? ඒ වගේ තමයි. දැන් Tron එකට Tron සහ තව උන්තරම් වගේ දේවල් ඇති. දැන් අර ලංකාවේ මොනවද මේ සෝලර් පැනල් විකුණන්නේ. එහෙම කියලා සෝලර් පැනල් එක ස්කෑම් එකක් වෙන්නේ නැහැ නේ. ඒ වගේ තමයි මේ කතාවත් සිම්පල්ම විදිහට කිව්වොත්. ඉතින් Tron එක ගැන වැඩිපුර කතා වෙන්නේ මේකයි. මේ මගේ සත දෙක මේක ගැන. ඉතින් මම මේ ෆීල්ඩ් එකේ නිකන් wow එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. මට තේරෙන ටික තමයි මම මේ ඔයාලට කියන්නේ. ඉතින් මට වඩා මෙතන දන්න කට්ටිය ඇති. ඉතින් මම මොන හරි වැරද්දක් තික්කොත් sorry සහ පළය කමෙන්ට් කරන්න කොහොමවත් මම හැම වෙලෙම කියනවා ඊටෙට් එකේ තියෙන හැමදේම පිළිගන්න එපා. ඔයාලගේ රිසර්ච් එකක් කරන්න නැතුව ඔයාලා මේක හොයලා බලන්න නැතුව තව අනිත් අය කියන්නේ මොනවද? එතකොට ඒගොල්ලන්ගේ මොන වගේ හිස්ටරි එකක් තියෙන ඒගොල්ලන්ගේ රෙපියුටේෂන් එක කොහොමද? මොකක්ද සයිට් එක බලනවා නම් එයාලට මොනවද නිකන් ඒ කියන්නේ කතා කරන්න මොන හරි දැනුමක් තියෙනවද? ඒ ටික හොයලා බලලා ඔයාලා ඉතින් තීරණයකට එන්න. ඉතින් දැන් Tron coin එක ගත්තොත් දැන් හිතනවා දැන් මේ ක්‍රිප්ටෝ ගන්නේ සල්ලිකාර වෙන්නේ නැතුව සල්ලි ලොස් කර ගන්නවත් නැත්නම් නිකන් තව චුට්ටක් සල්ලිකාරයෙක් වෙන්නවත් නෙමෙයි ක්‍රිප්ටෝ ගන්නේ අට සල්ලිකාරයෙක් වෙන්න. ඇත්ත කතාව. ඉතින් දැන් මම මේ කලින් වීඩියෝ වල කතා කරා දැන් මේ මාකට් එකේ කොච්චර coins තියෙනවද? එක දැන් ගත්තා Bitcoin එකේ තියෙන්නේ උපරිම ඉන්නේ මිලියන 21යි. දැන්ට මිලියන 18ක් තියෙනවා. එතකොට එක coin එක මේ වගේ ලොකු ගාණක් යන්න පුළුවන්. එනවාට ඒක නිකන් ආයේ කියනවා වගේ ෆෝන් වලින් ගත්තොත් ෆෝන් පහක් තියෙනවා නම් එක ෆෝන් එකක් අපි තුමු ඩොලර් ලක්ෂයක් කියලා ෆෝන් 10000ක් තියෙනවා කියන්නකො. එතකොට ෆෝන් 10000 එකක් රුපියල් ලක්ෂයක් වෙන්න රුපියල් ලක්ෂයක් කියමු ලක්ෂයක් වෙන්න 10000 වැඩි කිරීම ලක්ෂය. ඉතින් ඒ වගේ ගාණක් තියෙන්න ඕනේ. හරිද? අන්න ඒකයි කතාව. දැන් මේ ෆෝන් පහ නැහැ තියෙන්නේ. එකක් ලක්ෂයක් වෙන්න ඕනේ ලක්ෂ 5ක් විතරයි. හරිද? ඉතින් අන්න ඒ වගේ තමයි දැන් Bitcoin Ethereum වගේ දේවල් වල සප්ලයි එක අඩු හින්දා ඒ වැතරම ලොකු ගාණකට ගිහින් තියෙනවා. ඉතින් Tron එකේ තියෙනවා දැන් මේ වෙනකොට බිලියන 71ක්. ඉතින් බිලියන සහ මිලියන අතර වෙනස මම කිල් දිනවා තප්පර මිලියනක් යනවා. ඔයාලට ටක් ගාලා කියන්නේ ඔළුවට ලේසින් එන්න දෙ හින්දා ගොඩක් අයගේ කියන්නේ මිලියන බිලියන වෙනස. මිලියනක් කියන්නේ දවස් ඒ කියන්නේ තප්පර මිලියනක් කියන්නේ දවස් 12යි. තප්පර බිලියනක් කියන්නේ අවුරුදු 31ක්. ඉතින් එතකොට ඔයගොල්ලෝ හිතන්නේ මිලියනයි බිලියනයි අතර වෙනස. ඊට පස්සේ හිතන්න ඒ කියන්නේ මිලියනයි ට්‍රිලියනයි අතර වෙනස කොච්චරද කියලා. හරිද? ඒ කියන්නේ නිකන් පොඩි අයිඩියක් ගන්න කිව්වේ. ඉතින් කොහොම හරි Tron coins බිලියන 71ක් තියෙනවානේ. එතකොට අපි හිතමුකෝ සාමාන්‍යයෙන් ඩොලර් 100ක් ඕගොල්ලෝ හිතනවා කියලා. ඔයගොල්ලෝ Tron coin අරන් දාගෙන තියෙනවා 1000ක්. එතකොට හොගන්න ඉන්නවා. එතකොට 10000 ලක්ෂය ඩොලර් ලක්ෂයක් කියන්නේ කෝටි දෙකක් සාමාන්‍යයෙන් එහෙම කියන්නේ. ක්‍රිප්ටෝ එකට එන්නේ මොන හරි කෝටි ගණන් වල කීයක් කර එන්නේ නේ. හරිද? ඉතින් ඩොලර් 100ක් වෙන්න මාකට් කැප් එක. ඒ කියන්නේ මේ Tron වලට මිනිස්සු දාපු සල්ලි ප්‍රමාණය වෙන්න ඕනි ට්‍රිලියන 7යි කරා. ඒ කියන්නේ බිලියන් නෙමෙයි ට්‍රි. හරිද? T අකුරෙන්. එතකොට ඒ කියන්නේ ට්‍රිලියන දැන්ට Bitcoin උත් තියෙන්නේ මිලියන 800 කක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඩොලර් ට්‍රිලියනයක් විතර ලඟ වෙන්න තමයි තියෙන්නේ. ඉතින් ට්‍රිලියන 7යි ගානක් කියන නම් එහෙනම් Bitcoin එක ගිහින් තියෙන්න ඕනි ඩොලර් අපි හිතමු ඒකත් එතකොට දැන්ට Tron coin එකක් 0.1ක් 0.1ක් විතර හිතා ගන්නවා ඩොලර්ස්. කොට 10ක් කියන්නේ සී ගුණෙන් වැඩි වෙනපේ. එතකොට Bitcoin සාමාන්‍යයෙන් Bitcoin එක අඩු වෙලා Tron විතරක් අඩු වෙන නිකන් ඒ කියන්නේ අමුතුම දෙයක් වෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ නිකන් හරි chance එක අඩුයි. එහෙනම් ඒ කියන්නේ Bitcoin එකත් ඒත් එක්කම උඩට යනවා. ඉතින් එතකොට Bitcoin එක ලක්ෂ 4යි දැන් කීයද? කෝටියයි. කෝටි 10යි කෝටි 100ක සාමාන්‍ය අඩුම ගානේ කෝටි 50ක්වත් එන්න ඕනේ එක Bitcoin එක. ඉතින් වෙන්න පුළුවන් අනාගතයේදී. දැම්ම ළඟදී
ඉක්මනට වෙන්නේ කොහොමදත් ඒ කියන්නේ ඉක්මනට සල්ලි හොයන්නේ නැහැ මේක පට්ට රැන්ඩම් chance එකක් තිබ්බොත් මොකක් හරි ඔය shit coin එකක් අරගෙන ගොඩ යන්න පුළුවන් හරිම රැන්ඩම් chance එකකින් ඉතින් දැන් මේක මේ Tron එකේ ලොක්කා ඉන්නේ CEO කාරය එතකොට ෆවුන්ඩර් ජස්ටින් සන් නේ ඉතින් ජස්ටින් සන් කියන්නේ පොඩ්ඩක් මොකක්ද ඒකට කියන්නේ පොඩ්ඩක් ආතල් ඩයල් එකක් සහ හැබැයි මිනිහා මාර ඒ කියන්නේ සෝෂල් මීඩියා වල හරි ඇක්ටිව් මං හිතන්නේ අදද කොහෙද අරන් තිබ්බා ඩොලර් මිලියන 10ක් දීලා NFT එකක්. එයාගේ ප්‍රොෆයිල් පික්චර් එකට දාන්න. NFT එක කියන්නේ නිකන් දැන් ඉස්සර තිබ්බේ ලියනඩෝ ඩා වින්චි අදින චිත්‍ර අරම ඒ වගේ දැන් අලුතෙන් එන්නේ NFT මගේ තියෙනවා මං ඉස්සරහට ඒකේ ටිකක් ලොකු ප්‍රොජෙක්ට් එකක් කරන්න ඉන්නවා. දැන්වත් මම නිකන් ටෙස්ටිං කරන්න දාලා තියෙන්නේ ceyloncodes.com එකේ. එහෙම නැත්නම් OpenSea එකේ ceyloncodes කියලා සර්ච් කරාම එනවා. ඔයාලා මේක ගන්න යන්න එපා කිසිම NFT එකක් මගේ මම මේ කියන්නේ මේ මට ඕනේ මේ සුද්දන්ගේ සල්ලි ටිකක් ගන්න ලංකාවට. ඉතින් ඒකට සපෝට් එකක් විදිහට ඔයගලන්ට ඕන නම් පුළුවන් මගේ Twitter එකටයි Instagram එකටයි මම මේකේ links දාලා තියන්නම් එහෙම නැත්නම් OpenSea OpenSea කියන එක ගන්න තියෙන තැන ඒකේ ඔයාලා ceyloncodes කියලා සර්ච් කරාම මේ එතකොට ඒකේ තියෙන Twitter නැත්නම් Twitter එකේ Instagram එකේ ceyloncodes කියලා සර්ච් කරනකො එතකොට ගිහලා like එකක් දාලා මොනවත් මේව ගන්න යන්න එපා ඕකේ ඉතින් කොහොම හරි ඉතින් NFT ඩොලර් මිලියන 10ට අරන් තිබ්බා සහ මොකද වොරන් බෆට්ගේ මොකක් හරි එකකට ගිහලා ලුකු ගානක් දීලා තිබ්බා ඒ කියන්නේ කොහොමද Tron වලට ඕනේ මට ඕනේ කියන්නේ ඕනෙම දෙයක් කිව්වනේ Tron වලට ඕනේ Tron ටෙක්නොලොජි මේක try කරන්නේ නිකන් decentralized internet එකක් හදන්න. එහෙම නැත්නම් web 4.0 කියන්නේ. ඒක කියන්නේ ඒකට ඕ ලේසි වැඩ නෙමෙයි. හරිද? ඉතින් මේකට ෆයිට් කරන්න වෙන්නේත් එහෙම ලේසි කම්පැනිස් එකක් නෙමෙයි. ඉතින් මේකල BitTorrent එකත් සල්ලි දීලා ගත්තා. BitTorrent එකේ අලුත් කෙනෙක් BitTorrent කිව්වම අපිට නිකන් අර හොරක් කියලා නෙන්නේ. එහෙම එකක් නෙමෙයි. ඉතින් අර decentralized internet එක කියනකොට නිකන් Bitcoin එක අනිවාර්යෙන් BitTorrent අනිවාර්යෙන් තියෙන කොටසන්නේ. ඉතින් ඔහොම තමයි ඔය Tron ගැන කතාව මගේ ඒ කියන්නේ මේ මගේ සත දෙක මං ගන්න කියන්නෙත් නැහැ එපා කියන්නෙත් නැහැ. හැබැයි Tron වලට වඩා හොඳ coins තියෙනවා. Tron හැබැයි අර Tron වල CEO ගේ push එක හින්දා මේකේ මාර වෙනසක් වේද දන්නෙත් නැහැ. ඉතින් ගන්න දෙපාද. මම හැම වෙලෙම කියන්නේ Bitcoin සහ Ethereum තමයි try කරන්න ඕනේ. සල්ලි තියෙනවා නම් එහෙම නැත්නම් අර පොඩි දෙයකින් maybe ඉස්සරහට අවුරුදු 10කින් සමහර විට මාර එකක් වෙයි. එතකොට කමක් නැහැ. තව අවුරුදු 10ම retire වෙනා ඒ සල්ලි කරන් කියලා හිතා ඉන්නවනම් Tron වගේ එකක් ගන්න. ආඩා වගේ එකක් කඩන වගේ එකක් අවුරුදු 5කින් විතර shape කියලා හිතා ඉන්නවනම් ගන්න. ඉතින් ඔය ටික තමයි කියන්න ඉන්නේ. කියන්න තියෙන්නේ ඉතින් Ethereum වලට වඩා මේක speed මේක fees නෑ. ඉතින් කොහොම කතන්දර ටිකක් තියෙනවා. ඒනවාට අර නිකන් giants නම තමයි. ඒ කියන්නේ රුසියාවයි ඇමරිකාවයි චීනයයි වගේ තමයි උඩම තියෙන කට්ටිය. ඒගොල්ලන් වටන්න ලේසි වෙන්නේ නැහැ. ඒගොල්ලෝ කොච්චර ස්ලෝ වුණත් මොනවා වුණත් ඒගොල්ලෝ තමයි ලොක්කෝ. හැබැයි ඉතින් අලුතින් එන කෙනෙක්ට පවර් එකට එන්න බැරි වෙනෙකුත් නැහැ මේබි. ඉතින් හැබැයි අර මොනවා නැතත් මාකට් කැප් එක මතක තියාගන්න. කොයින්ස් කොච්චර තියෙනවද? එතකොට එක කොයින් එකක් ලොකු ගාණක් වෙන්න මාකට් එකට කොච්චර සල්ලි මේකට පම්ප් වෙන්න ඕනද? ඉතින් එහෙම වෙන්න ගොඩක් අමාරුයි කියන එකත් සහ ගොඩක් කල් යන දෙයක් කියලා ඔයාලා හිතේ තියාගෙන Tron ගන්නවා නම් ගන්න. ඕකේ එහෙනම් thank you මේ වීඩියෝ එක බලුවාට අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. bye.